ඉතින් කොහොමද guys සුබදස කියලා පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් මම අද අරන් තියෙන්නේ Picoworkers video series එකේ 3 වෙනි episode එක. ඉතින් මීට කලින් අපි episode 2 දී කතා කරා කොහොමද මේ Picoworkers site එක හරහා සාර්ථකව මුදල් ලූපයන්නේ කොහොමද මේකේ account එකක් හදාගන්නේ වගේ දේවල්. ඉතින් අද තමයි අපි මෙච්චර කල් හොයපු සල්ලි withdraw කරගන්න විදිය කතා කරන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ අද මේ withdraw කරන්න යන්නේ skill එකට. ඉතින් ඒකින්ද මම මේ වීඩියෝ එකේ අන්තිමට කතා කරනවා ඔයගොල්ලෝ ශ්‍රී ලංකාවේ ඉඳන් skill account එකක් හදනකොට first deposit එක KYC verification එක වගේ දේවල් කොහොමද කරගන්නේ කියලා. ඉතින් මම හිතන විදිහට skill account එකක් හදනවා නම් ඔයගොල්ලන්ට තියෙන ලොකුම ප්‍රශ්න දෙකක් තමයි ඒක. ඉතින් මම මේ වීඩියෝ එකේ අන්තිමට කතා කරන්නේ කොහොමද වෙන කිසිම කෙනෙක්ගේ උදව්වකින් තොරව first deposit එකත් කරලා KYC verification එකත් ලේසියෙන්ම කරගන්නේ කොහොමද කියලා මම කතා කරනවා. ඒ වගේම අද අපි සල්ලි withdraw කරන්න යන skill එකට skill එක හරහා කොහොමද අපේ අතටම සල්ලි ගන්න කියලාත් මම මේ වීඩියෝ එකේ අන්තිමට කතා කරනවා. ඉතින් ඒකින්ද වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් අපි වැඩි විස්තර කතා කරන්න නැතුව යන් වීඩියෝ එකට. तुड़ा हाथ वाला था के जो सिटी वाले चैन दिए जबन तत सुमन सुमन तुमरा बादाम पवन හරිදින් ඉස්සලාම් මම මගේ Chrome browser එකේ මේ විදිහට open කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මම දැන් තමයි Picoworkers site එකට log වෙලා ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ earning එක $12.72ක් මේ වෙනකොට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඉස්සලාම් වීඩියෝ එක ගන්න කලින් ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔයා මේ skill account එක හදපු. ඒ කියන්නේ ඔයා මේ සල්ලි ටික මොකක් හරි ඔයා හිතන්න ඔයා skill එකට withdraw කරන්න ඉන්නේ කියලා මම මේ උදාහරණයක් කියන්නේ. මේකෙදි මෙන්න method තියෙනවා. ආයි කැමති method එකක් තෝරගන්න. ඉතින් ඔයා හිතන්න ඔයා skill එකට withdraw කරනවා නම් ඔයා skill account එක හදපු email එකෙන්ම තමයි Picoworkers site එකේ sign up වෙන්න ඕනේ. මොකද මේකෙදි අපි withdraw කරනකොට ආය අමුතුවෙන් skill email එකක් ඉල්ලන්නේ නැහැ. මේකෙදි මේගොල්ලෝ withdraw කරන්නේ අපේ account එක හදපු email එක තමයි. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ දැන්ටමත් වෙන email එකකින් නෑ. ඒ කියන්නේ ඔයා skill account එක හදපු email එකකින් නෙමෙයි නම් Picoworkers site එකට sign up වෙලා ඉන්නේ. ඔයා දැම්ම කරගන්න ඕනේ ඉස්සලාම withdrawal එකට කලින් ඔයාගේ skill එක හෝ PayPal එක හදපු email එක මේ Picoworkers site එකට දාගන්න එක. ඉතින් ඒකට ඔයා කරන්න තියෙන ඔයාට පුළුවන් ඔයාගේ profile icon එකට click කරලා මෙතනින් මේ account setting කියන එක ඇතුලට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ මෙන්න මේ security කියන එක ඇතුලට යන්න ඕනේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ පල්ලයට ආවහම change email කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මෙතෙන්ට ඔයාගේ skill එක PayPal account එක හදපු email එක දීලා මෙන්න මේ request confirm token කියන බටන් එකට click කරන්න. ඊට පස්සේ ඔයාගේ email එකට යනවා message එකක් code එකක් ඔයාට පුළුවන් ඒ code එක ගහලා email එක confirm කරගන්න. එතකොට ඔයාට පුළුවන් කිසිම බයක් නැතුව withdrawal එක දාන්න. නැත්නම් ඔයාගේ මොකක් හරි වැඩක් නැති email එකට මේක withdrawal වුණොත් ඔයාගේ සල්ලිත් නැහැ ඔයාගේ මානසිකත් අපතේ. ඒකින්ද ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මේක කරගන්න. හරි. දැන් අපි බලමු කොහොමද මේක withdraw කරගන්නේ කියලා. ඉතින් මේක withdraw කරගන්න ඔයාට පුළුවන් ඔයාට පේනවා ඇති මෙන්න මෙතන උඩින්ම තියෙනවා wallet කියලා option එකක්. ඉතින් ඔයා මෙන්න මේක click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඔයාට පේනවා ඇති දැන් මම ඉන්නේ මෙන්න මේ withdrawals කියන එකේ. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ transaction කියන එකේ අපිට ගියහම බලා ගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලෝ මෙතනදී jobs complete කරලා ඒ job වලින් අපිට හම්බෙච්ච මුදල්. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතන මේ withdrawal කියන එකට යන්න. ගිහිල්ලා මෙන්න මෙතන මේ request withdrawal කියන බටන් එකට click කරන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙන්න මෙතන විස්තර කිහිපයක් සදාන් කරලා තියෙනවා ඔයගොල්ලන්ට withdrawal එකක් ගන්නකොට. ඉතින් ඉස්සලාම මෙතන සදාන් කරලා තියෙනවා time එක බිඳුවේ තියාගන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන pending එකට එහා පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා time එකක්. ඉතින් මෙන්න මේ time එක ඔයගොල්ලෝ බිඳුවේ තියාගන්න ඕනේ. ඉතින් මෙන්න මෙතනදී මේ time එකක් දෙන්නේ මේගොල්ලෝ අපිට ඒගොල්ලෝ අපිට tax ප්‍රමාණයක් දෙනවා සතියේදී කරන්න කියලා. ඉතින් එතකොට මෙන්න මෙතන ඔයාලා හිතන මෙතන 100ක් ආවා කියලා. එතකොට ඔයාලට tax 10ක් කරන්න වෙනවා. මේ එක tax එකක් submit වුණාට පස්සේ විනාඩි තප්පර 10 ගානේ මේකේ අඩු වෙනවා. එතකොට ඔයාලට පුළුවන් tax complete කරලා මෙන්න මේක බිඳුව කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා minimum withdrawal එක බලා ගන්න පුළුවන් වෙන්නේ $5න්. ඊට පස්සේ withdrawal එක දාලා දවස් 10ක් ඇතුළත withdrawal වෙනවා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම දවස් 10ක් කියන්නේ පැය 48කින් වගේ මේ withdrawal එක වැටෙයි. හරි. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා withdrawal method ටික. ඉතින් ඔයාලට පේනවා ඇති මේකෙදි අපිට ලංකාවට ගන්න පුළුවන් වෙන්නේ Litecoin, PayPal සහ Skrill කියන method වලින්.
ඉතින් මම අද ගන්න යන්නේ මේ ස්කිල් එකට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ලයිට් කොයින් විදිහට ගන්න ඕන. ඔයාගේ පර්සන් පේ බයිනන්ස් වගේ ක්‍රිප්ටෝ කරන්සි වොලට් එකකට ලයිට් කොයින් විදිහට විත්ඩ්‍රෝ කරගන්න. ඒ වගේම අපිට මේක PayPal එකට ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් PayPal account එකක් හදන්න. ඉතින් මම අද ගන්නේ ස්කිල් account එකට. ඉතින් ඔයගොල්ලෝ ස්කිල් account එකක් අලුතෙන් හදන්න ඉන්නවා නම් ඔයගොල්ලන්ට වැදගත් වෙන දේවල් ටික මේ වීඩියෝ එකේ අන්තිමට කියනවා. ඉතින් ශ්‍රී ලංකාවේ ඉන්න කෙනෙක්ට කොහොමද තනියම ස්කිල් account එකක් හදාගන්න ඒගොල්ලන්ට එන්න ප්‍රශ්න කිහිපයක් තියෙනවා. මොකද මාත් මුහුණ දුන්නක ප්‍රශ්න කිහිපයක් තියෙනවා. කොහොමද ඒ ටික නිරාකරණය කරගන්න කියලා වීඩියෝ එක අන්තිමට කතා කරනවා. හරි. ඉතින් මම ඉතින් මෙතඩ් එක විදිහට ස්කිල් තෝරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ $12.72ක් තිබ්බට මගේ account එකට යන්නේ $10.18ක්. ඉතින් $2.0 ගානක්ම මේගොල්ලෝ මේකෙදි withdrawal free එක විදිහට කපා ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති skill free එක 0.25ක්, ඒ වගේම withdrawal free එක 1.02ක්, ඒ වගේම tax එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී $5ක් withdraw කරගන්න ඉන්නවා නම් අපි බලමු කොච්චර tax එකක් කැපෙනවද, ඔයගොල්ලෝ කොච්චර ගණක් earn කරන්න ඕනද කියලා. මම මේ කියන්නේ අඩුම withdrawal එකට. ඉතින් ඔයගොල්ලෝ $5ක් withdraw කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයගොල්ලෝ $6.73ක් උපයන්න ඕනේ. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් withdrawal එක ගන්න. මොකද මම එහෙම කිව්වේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් withdrawal free එක. ඉතින් මම withdrawal එක ගන්න try කරද්දි මට withdrawal එක ගන්න බැරුව ගියා. මොකද $8යි මට withdrawal උනේ. ඒකින්ද මට තව $2ක් වැඩිපුර උපයන්න උනා. ඒකින්ද මේ වීඩියෝ එක ටිකක් පරක් වෙලා වැටේ. හරි. ඉතින් මම ඉස්සලා මේක withdraw කරගන්න කලින් ඔයගොල්ලන්ට මගේ skill account එකට ගිහිල්ලා පෙන්නන්නම්. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ skill account එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ USDT 0.703ක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ පළවෙනි payment එක වෙලා තියෙන දෙසැම්බර් 28. ඊට පස්සේ මේ පෙබරවාරි 21 මම අන්තිමට කරා. ඉතින් මෙන්න මේ best video solution කියන වෙබ්සයිට් එකෙන් තමයි මම මේ මුදල මේකට ඩිපොසිට් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය සයිට් එක ගැන කතා කරන්න ඕනේ වීඩියෝ එකේ අන්තිමට. ඉතින් මම මේගොල්ලන්ට මගේ account balance එක පෙන්නුවේ. මොකද withdrawal එක වැටුණාට පස්සේ ඔයගොල්ලෝ කියයි මගේ account එකේ කලින්ම සල්ලි තිබ්බා මේක රැවටිල්ලක් කියලා. එහෙම රැවටිල්ලක් නෙමෙයි. ඒවට පේනවා ඇති $0.03යි තියෙන්නේ. හරි. අපි දැන් බලමු කොහොමද මේක withdrawal එක දාන්නේ කියලා. ඉතින් මම මේකෙදී මගේ ඔක්කොම සල්ලි ටික withdraw කරනවා. ඉතින් ඉස්සලාම ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ස්කිල් තෝරගත්තා. හරි. ඊමේල් එකක් දැන් හරි. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ send token කියන බටන් එක උඩ ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එකට යනවා token එකක්. ඒ කියන්නේ ඔයාගේ ස්කිල් account එක හදපු ඊමේල් එකට මම ඔයාලට කලින්ම කිව්වා වීඩියෝ එක පටන් ගන්න කලින්. ඉතින් මම ඉස්සලා මගේ ඊමේල් එකට ඉල චෙක් කරනවා token එක ඇවිල්ලාද කියලා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති Picoworkers site එකකින් මට token එකක් ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති token එකේ අංක ටික මේ විදිහට මම copy කරගන්නවා. කොපි කරගෙන ආයෙ මම Picoworkers site එකට ගිහලා මෙතනට paste කරගන්නවා. හරි. හරි. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ submit request කියන බටන් එක උඩ ක්ලික් කරන්න. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ email එකට skill method එකට මෙන්න මේ ගාන withdraw කරා කියලා මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මම මෙතන ඉඳන් continue කරන්නම් withdrawal එක වැටුණාට පස්සේ. ඉතින් ඔන්න මේ වීඩියෝ එක දැන් කන්ටිනියු කරන්නේ හරියටම පැය 24කට පස්සේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වෙනකොට මම දාපු payment එක මේ වෙනකොට withdraw වෙලා තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට වැඩ කරන්න. ඔයාලට පේනවා ඇති one day ago කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති method එකේ skill මගේ email එක මෙතනින් amount එක මෙතන පෙන්නනවා. හරි. ඉතින් මම දැන් ඔයගොල්ලෝ මගේ skill account එකට ගිහිල්ලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති $10.721ක් මේ වෙනකොට මගේ account එකට වැටලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති payment එක සිදුණු වෙලාව අද 10:47ට තමයි payment එක වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු මගේ email එක මට ආපු. ඉතින් ඔයාලට පේනවා ඇති මට skill එකෙන් email එකක් ඇවිල්ලා තියෙනවා. මම මේ කලින් බැලුවා. ඉතින් ඔයාලට පේනවා ඇති skill එකෙන් මට email එකක් ඇවිල්ලා තියෙනවා. good news කියලා ඔයාලට පේනවා ඇති USD 10ක් වැටලා තියෙනවා කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම sender ගේ නම skill transaction ID එකේ වගේම අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති message එකක් තියෙනවා check details on the skill or Picoworkers website කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් දැන් ඔයාලට පුළුවන් කිසිම බයකින් තොරව මේ site එකේ ඇවිල්ලා වැඩ කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම දැන් ඔයාලට proof පෙන්නුවා මේකෙදි මුදල් වැටුණා කියලා. ඉතින් මම ඔයාලට මේක ආපු දිනෙත් පෙන්නන්නම් ඔයාලට මෙතනින්. ඔයාලට පේනවා ඇති මාර්තු 1 වෙනිදා තමයි වැටලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ ඊයේ තමයි වැටලා තියෙන්නේ. අද මාර්තු 2. ඉතින්
ඔයාටත් පුළුවන් මේ විදිහට වැඩ කරන්න. ඉතින් මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනකොට ටිකක් පහුවෙයි. හරි. ඉතින් ඒ වගේම මම ඔයගලන්ට කලින් කිව්වා මේ වීඩියෝ එකේ අන්තිමට කතා කරනවා කියලා ස්කිල් account එකක් අලුතෙන් හදන කෙනෙක්ට වැදගත් වෙන දෙයක් ගැන. හරි. ඉතින් ස්කිල් account එකක් අලුතෙන් හදන්න එන කෙනෙක් නම් දැන්ට මගේ YouTube channel එකේ මම එහෙම වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා නැහැ. ඉතින් ඔයගලන්ට පුළුවන් YouTube එකේ search කරලා බලන්න how to make a skill account කියලා. ඔයාලට ඕන තරම් videos බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකක් බලලා skill account එකක් හදාගන්න. ඉතින් මම දැන් කතා කරන්නේ ඔයගොල්ලෝ skill account එකක් හදනකොට එන ප්‍රශ්න කිහිපයක් ගැන මම මේක හරියම සරලව කියලා දෙන්නම්. මොකද වීඩියෝ එක දික් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඉස්සලාම එක තමයි ඔය skill ඉස්සලාම account එකක් හදාගන්නවා. ඊට පස්සේ account එක activate කරන්න ඔයාලට සිද්ධ වෙනවා ඩොලර් කිහිපයක් මේකට ඩිපොසිට් කරගන්න. ඉතින් ඔන්න ඔය පළවෙනි ඩිපොසිට් එක ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ඉතින් මම ඒකට පාවිච්චි කරේ ඔයාලට පේනවා ඇති මගේ පළවෙනි ඩිපොසිට් එක මෙතනදී $0.02ක් මේකදී ඇවිල්ලා තියෙන්නේ best video solution කියන වෙබ්සයිට් එකේ. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ link එක දාලා තියන්නම්. ඉතින් මේකේ තියෙන අපිට YouTube වීඩියෝ බලන්න YouTube වීඩියෝ 15ක් විතර බැලුවාම ඔයාලට මේකෙදී withdrawal එකක් ගන්න පුළුවන්. ඒ withdrawal එක ඔයාලට පුළුවන් ඔයාගේ skill account එක හදපු email එක දීලා ඒකට withdraw කරගන්න. ඉතින් ඒකෙදිත් ගොඩක් ඉක්මනට withdraw කරනවා. ඉතින් ඒකෙදි තියෙන්නේ ඒකේ sign up වෙන්න තියෙන අපේ Facebook account එකෙන් Facebook account එකෙන් sign up වෙලා ඔයාලට පුළුවන් ඒකෙත් videos 15ක් විතර බලලා ඒකින් සල්ලි ලබා ගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මගේ අන්තිමට ඇවිල්ලා තියෙනවා Picoworkers site එකෙන් දාපු withdrawal එක. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඉස්සලාම් කියන්න ඕනේ ඔයා මේකට withdraw කරන්න කලින් ඔයාගේ email එක verify කරන් ඉන්න ඕනේ. ඔයාගේ email එක verify කරේ නැත්නම් ඔයා මේ skill account එකට දාන කිසිම deposit එකක් වැටෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති මම මෙතනින් මගේ profile එකට ගිහිල්ලා මෙතනින් go to profile details කියන එක උඩට ගියාම අපිට මෙන්න මේ විදිහට අපේ profile details බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති email address එක මගේ verified කියලා වැටෙන්නේ. ඔයා මේකෙදි verify කරලා නැත්නම් ඔයාලට මෙතන verify කියලා වැටේ. ඔයාලට පුළුවන් එතන click කරන්න. ඊට පස්සේ ඔයාගේ email එකට යනවා verify code එකක්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ verify code එක මෙතනට enter කරලා email එක verify කරගන්න. ඉතින් ඔයගොල්ලෝ මේ site එකට ආපු ගමන් ඉස්සෙල්ලාම කරගන්න ඕනේ email එක verify කරගන්න එක. ඊට පස්සේ අර මම කලින් කිව්ව website එකට ගිහිල්ලා මම මේ website එකේ link එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් videos 15ක් බලලා $0.02ක් මේකට deposit කරගන්න. එතකොට account එක activate වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක දීර්ඝකාලීනව වැඩ කරනවා නම් ඔයාලට පුළුවන් KYC verification එක කරගන්න. ඉතින් KYC verification එක කිව්වහම ගොඩක් කට්ටිය බය වෙනවා. ගොඩක් කට්ටිය මේ වැඩේ කරන්නේ නැහැ. ඉතින් KYC verification එක කියන්නේ ගොඩක් ලේසි වැඩක්. ඉතින් මට සාමාන්‍යයෙන් විනාඩි 15ක් ඇතුළත verify කරගන්න පුළුවන් වුණා මගේ account එක. ඉතින් ඔය account එක හදනකොට KYC verification එක දාන්න ඉන ID එකේ නම address එකට අනුව ඔය account එක හදන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ ඔයා කලින් හැදුවා නම් මේ person details වලට ගිහිල්ලා මෙතනින් ඔයා මේකට අප්ලෝඩ් කරන්න ඉන්න ID එකේ එක්කෙනාගේ නම මෙතනට දාන්න ඕනේ. ඔයා හිතන්න ඔයා නිමල් කියලා ඔයාගේ නිමල් ඔයාගේ identity තියෙන නිමල් නම් ඔයා මෙතන නිමල් කියන නම දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙතනදී ඔයගොල්ලන්ගේ driving license එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් තියෙන ID එකක්. සිංහලෙන් ID මේකට වැඩ කරන්නේ නැහැ. මොකද මේක ජාත්‍යන්තර වශයෙන් ඒගොල්ලෝ බලන්නේ ඒගොල්ලන්ට සිංහල අපි national language එකක් නෙමෙයිනේ. ඉතින් ඒකින්ද ඔයගොල්ලන්ට ඉංග්‍රීසි භාෂාවෙන් තියෙන ID එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ තියෙනවා ඇඩ්‍රස් එක වෙරිෆයි කරන්න. ඇඩ්‍රස් එක වෙරිෆයි කරන්න ඔයාට පුළුවන් මෙතෙන්ට මේ ඔයා දෙන ඇඩ්‍රස් එකට එන මොකක්ම හරි ඔයාලගේ ගෙදරට එන ලියුමක් ඇති. ඒ කියන්නේ ඔයගලගේ ලයිට් බිල එහෙම නැත්නම් ඔයගලගේ ගෙදරට එන මොකක් හරි ෆෝන් බිලක් වෙන්න පුළුවන් ඕනම බිලක් ඔයාගේ ඇඩ්‍රස් එකේ පේන්න හරියට පැහැදිලි ඡායාරූපයක් ඔයාට මේකට ඇතුළත් කරලා account එක verify කරගන්න පුළුවන්. ඉතින් මම මේක verify කරගත්තේ අපේ ගෙදරට එන ලයිට් බිල ඇතුළත් කරලා. ඉතින් මේ ලයිට් බිල එන්නේ මේ identity එක්කෙනාගේ නම තමයි. ඉතින් අන්න ඒ විදිහට ඔයාට පුළුවන් KYC verification එකත් ලේසියෙන්ම කරගන්න. හරි. ඉතින් ඔය ටික තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් withdrawal එක comment section එකේ pin කරලා තියන්නම්. ඔයාලට පුළුවන් දැන් Picoworkers site එකට ඇවිල්ලා වැඩ කරලා withdrawal ලබා ගන්න. හරි. ඉතින් මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. අලුතින් ඊමණි ගැන උනන්දු ඊමණි හොයන්න කැමති කෙනෙක්ට ගොඩක් සාර්ථක ක්‍රමයක් තමයි මම අරන් අවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය හිතනවා අන්තර්ජාලයේ ඉඳලා නිකන් ඉඳලා සල්ලි හොයන්න පුළුවන් කියලා. ඉතින් එහෙම අපි නිකන් ඉන්නවට සල්ලි ගෙවන්න කාටවත් කිසිම උවමනාවක් නැහැ. ඒකින්ද අපි මේකෙදි වැඩ කරලා අපිට පුළුවන් මේ වගේ earning එකකට යන්න. හරි. ඉතින් මොකද හිතෙන වීඩියෝ එක ගැන වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම නොදැන් බාන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell icon එකත් all කරලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් interesting වීඩියෝ එකකින්
හම්බෙමු.